ඔයාලා කීප දෙනෙක් මගෙන් අහලා තිබ්බා මේකට හච් සිම් එකක් දාලා පර්ෆෝමන්ස් මොන වගේද කියලා බලන්න කියලා. ඉතින් මේ තියෙන Huawei B312 router එක. ඉතින් මම මේකේ රිවිව්ස් ඔයගොල්ලන්ට කලිනුත් කරලා තියෙන මගේ පේජ් එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මං අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ මේකට මං හච් සිම් එකක් දානවා. ඉතින් අපි හච් සිම් එක දාලා බලමු මේ රවුටර් එකේ අපිට කොහොමද පර්ෆෝමන්ස් බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට හච් සිම් එකක් දාලා මගේ Huawei B312 router එක මං පවර් ඔන් කරලා තියෙනවා මේ විදිහට. ඉතින් ඒත් එක්ක මගේ මොබයිල් එකට මං මේ රවුටර් එක කනෙක්ට් කරගෙන තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා සිග්නල් ඉන්ෆර්මේෂන් එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මං දැන් කනෙක්ට් වෙලා තියෙන බෑන්ඩ් 3 වලට හච් වල. ඉතින් අපි බලමු හච් සිම් එකට කොච්චර ස්පීඩ් එකක් මේ රවුටර් එකට අපිට එනවද කියලා. ඉතින් අපි ටෙස්ට් එකක් දාලා බලමු කොච්චර ස්පීඩ් එකක් අපිට ගන්න පුළුවන්ද කියලා. ඉතින් මේ වගේ පර්ෆෝමන්ස් ලෙවල් එකක් අපිට මෙන්න මේ Huawei B312 router එකෙන් බලා ගන්න පුළුවන් හච් සිම් එකක් දාලා. ඉතින් මේ Huawei B312 router එක ඔයගොල්ලෝ ලංකාවේ කොහේ හිටියත් ඔයගොල්ලන්ට ගෙදරටම ඩෙලිවර් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මං ඉස්සෙල්ලා මතක් කරා වගේ අපිට WhatsApp message එකක් දාන්න හෝ කෝල් එකක් දෙන්න විතරයි. ඉතින් එහෙම කරලා ඕඩර් එක කන්ෆර්ම් කරන්න ඔයගොල්ලන්ට ගෙදරටම මේ රවුටර් එක ඩෙලිවර් කරලා දෙන්න පුළුවන්.